දැන් පුතේ අපි කොහොම කිව්වත් ප්‍රධාන වශයෙන් ලංකාවේ දේශගුණ කලාප දෙකයිනේ තියෙන්නේ. මොකද්ද දේශගුණ කලාප දෙක? වැස්ස අඩු පැත්තයි වැස්ස වැඩි පැත්තයි. හොඳද? වැස්ස නැති නෙමෙයි. වැස්ස අඩු පැත්තයි වැස්ස වැඩි පැත්තයි. වැස්ස වැඩි නම් පරිසරයේ තෙත ගතිය වැඩි. එතකොට පේනවා තෙත් කලාපය. වැස්ස අඩු නම් වියලි පරිසරයක්. එහෙනම් වියලි කලාපයක්. ඒ අනුව කොහොම කරත් ලංකාවේ තියෙන්නේ ප්‍රධාන වශයෙන් වැස්ස වැඩි පැත්තයි වැස්ස අඩු පැත්තයි කියලා දෙකයි. ඒක ඇතුලේ තමයි අනිත් ඔක්කොම තියෙන්නේ. ගොඩක් වියලි නම් අර්ධ ශුෂ්ක, පට්ටටම වියලි නම් ශුෂ්ක, තෙත් කලාපේ වියලි කලාපේ අතරමැදි ලක්ෂණ තියෙනවා නම් අතරමැදි වියලි කලාපයේ පහත ටික පහත රට තෙත්. දැන් මේ බලන්නකො මෙන්න මෙතනින් අපි මෙහෙම රේඛාවක් ඇඳුත් එහෙම මේ පැත්ත වැස්ස වැඩි පැත්ත. එතකොට මේ ටික වැස්ස වැඩිත් නැති අඩුත් නැති ටික. එතකොට මෙතනින් උඩට මෙහෙම රේඛාවක් ඇඳුත් මේ ටික අර්ධ ශුෂ්ක. ඒ වගේම කොටසක් මෙතනක් තියෙනවා අර්ධ ශුෂ්ක. මේ උතුරු අර්ධ ශුෂ්ක, මේ දකුණු අර්ධ ශුෂ්ක. පැහැදිලිද? හරි, දැන් ඔබට පේනවා මම ওই ලකුණු කරේ ලංකාවේ දේශගුණ කලාප කීපයක්. එතකොට මේ පොදුවේ ගත්තහම මේ ටික වැස්ස වැඩි පැත්ත, මේ ටික වැස්ස අඩු පැත්ත. එතකොට මේ පහතරට වියලි කලාපෙනේ. ඒකෙත් ගොඩක්ම වියලි නම් මේ ටිකට අපි කියනවා අර්ධ ශුෂ්ක, මේකත් අර්ධ ශුෂ්ක කියලා. ඉතින් පුතා මෙන්න මේ අර්ධ ශුෂ්ක කලාපේ, මේ උතුරු අර්ධ ශුෂ්ක කලාපේ මෙන්න මෙතන තියෙනවනේ ඉරණ මඩුව. මෙතන ඉරණ මඩුව ඇව තියෙනවා. ඒ ඉරණ මඩුව ඇව ගාව මෙන්න මෙතන තියෙනවා ඉරණ මඩුව. ඒ ඉරණ මඩුව ආශ්‍රිත ඔය සිරාන්දරණියගල මහත්මයලා තමයි මේ පුරාවිද්‍යා කැණීම් කරේ. එතකොට ඒ ඉරණ මඩුව ආශ්‍රිතව පස් තට්ටු, වැලි තට්ටු, බොරළු තට්ටු, පස් තට්ටු නැවතත් මේ විදිහට යම් ආකාරයට ලේයර් වශයෙන් විවිධ පස් ස්තර තැන්පත් වෙලා තියෙනවා. එතකොට ඒකෙන් පේනවා මේ තැන්පත් වෙච්ච රටාවක් තියෙනවානේ. එක එක ලේයර්ස් වෙනස් විදිහේ පස් තට්ටු, වැලි තට්ටු, බොරළු තට්ටු තැන්පත් වෙලා තියෙනවා. එතකොට ඒකෙන් පේනවා පුතේ කිසියම් මේ තැන්පත් වීම ඒකාකාරී නෑ. යම් වෙනස්කම් වෙලා තියෙනවනේ. හරියට මේ කර්ටන් දාලා තියෙන ඔන්න ඔය වගේ ලේයර් වෙනම පේනවා. මේ බලන්නකෝ මේ ඔබ පොඩ්ඩක් හරවන්න මේ පැත්තට. දැන් ඔය කර්ටන් වල තේනවනේ වෙනම එක ඩිසයින්, රෙද්ද ඩිසයින්. ඒ වගේ තමයි මේ පස් තට්ටු වලත් එක එක පස් ස්තර තැන්පත් වෙලා තියෙන එක හැඩයට. හරිද? එතකොට පුතේ මේ උතුරු අර්ධ ශුෂ්ක කලාපයේ මෙන්න මේ කියන ප්‍රදේශයේ මේ කියන තැන්වල මෙහෙම ඇතුළට මෙහෙම කැණීමක් කරගෙන ගියොත් එහෙම ওই පස් ස්තර අපිට දැක ගන්නට පුළුවන්. පොළවේ සාමාන්‍යයෙන් අඩි 20 30 40 45 50 වගේ ඇතුළට යනකොට ওই පස් ස්තර මෙහෙම දැක ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ ප්‍රදේශ ආශ්‍රිතව ප්‍රාග්ඓතිහාසික මානව සාධක හම්බ වුණානේ. හැබැයි ඕගොල්ලෝ දන්නවා මේ ඉරණ මඩුව කියන්නේ මේ කිලිනොච්චි දිස්ත්‍රික්කනේ. එතකොට ඔය හරිය යුද්ධ එහෙම තිබිලා ගොඩාක් ඔය පුරාවිද්‍යා කැණීම් භූමි ගොඩාක් එහෙම අවශ්‍ය විදිහට කරගන්න බැරි වුණා. කොහොම වුණත් ඒ උතුරු අර්ධ ශුෂ්ක කලාපය හා සමානම ඒ ආකාරයටම පස් තට්ටු, වැලි තට්ටු, බොරළු තට්ටු, මැටි තට්ටු, පස් තට්ටු, වැලි තට්ටු එහෙම තැන්පත් වෙච්ච තැනක් ඒ විදිහටම දකුණු අර්ධ ශුෂ්ක කලාපෙත් තියෙනවා. එතකොට දේශගුණික වශයෙන් ගත්තාම මේ දෙකම එකයිනේ. ඒ වගේම භූගෝලීය මේ පාංශු ස්තරවල පස් තට්ටු වල පිහිටීමත් ඒ හා සමානවම එකයි. එහෙනම් මෙතන තිබ්බ සැකැස්මමයි තියෙන්නේ. ඒ නිසා මේ හරියටත් කියන්නේ ඉරණ මඩු සැකැස්ම කියලා. මේ පිහිටීමමයි මෙතනත් තියෙන්නේ. එතකොට මෙතන ඉරණ මඩුව නම් ඒ පිහිටීමේ සැකැස්ම නම් මෙතන තියෙන්නේ. මේකත් මොකද්ද? මේකටත් කියනවා ඉරණ මඩු සැකැස්ම නැත්නම් ඉරණ මඩු තැන්පතුව. එතකොට පුතේ මේ පාංශු ස්තර මේ පස් තට්ටු තැන්පත් වෙලා තියෙන විදිහ බලන්නකෝ. එකම හැඩයකට එකම විදිහට පස් ගොඩක් ගොඩ ගැහිලා නෙමෙයිනේ. එක ස්තර යටතේනේ. ඒ විදිහට තැන්පත් වෙන්න හේතුව මොකද්ද? හරි. ඔන්න ප්ලයිස්ටොසීන අවධියේ ඉඳලා අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ හොලෝසීන අවධියකට. එතකොට ප්ලයිස්ටොසීන අවධිය කියන්නේ මේ අධික සීත දේශගුණයක්නේ, මහා හිම යුගයක්නේ. එතකොට ඒකේ ඉඳලා හොලෝසීන කියන එකේ දැන් අපි මේ උණුසුම් යුගයකට නේ ඇවිල්ලා තියෙන්නේ. ඔය වෙනස උනේ ක්‍රිස්තු පූර්ව 7000ත් 4000ත් අතරේ කාලය තුල. ඔය කාලය ඇතුළත වරින් වර අධික වර්ෂාපතනයක් නැති වෙච්ච සමයන් ඇවිල්ලා තිනවා. එක දිගට අවුරුදු 400ක් විතර වහිනවා. එහෙම අවුරුදු 400ක් විතර එක දිගට වැහලා කෙටි කාලීන නියන් සමයන් එනවා. එතකොට ඔබ නිකන් හිතන්නකෝ මේ පහුගිය දවස්වල වැහපු ධාරානිපාත වැස්ස තියෙනවනේ. ඒ වැස්සේදී කඳු හොදගෙන ඇවිල්ලා ඔච්චර පස් තට්ටු තැම්පත් වෙලා නම් සමහර ගෙවල් වල දොර අරින්න බෑ. දොරෙන් උඩටම පස් තට්ටු. සමහර තැන්වල මම දැක්ක අර වැලි මඩ බස් ස්ටෑන්ඩ් එකේ තිබ්බ බස් එහෙම් පිටින්ම පස් තට්ටු වලින් යට වෙලා වැහිලා ගිහිල්ලා. එතකොට මේ එක දවසක දෙකක වැස්සට එච්චර පාංශු කාදනය වෙලා නාය ගිහිල්ලා කඳු හොදන් ඇවිල්ලා පස් තට්ටු මඩ තට්ටු රොන් මඩ තට්ටු ගල් බොරළු තැම්පත් වෙලා එක දවසක දෙකක වැස්සට එච්චර පස් තට්ටු තැම්පත් වුණා නම් කොච්චර කාලයක් තිස්සේ මේ පස් තට්ටු තැම්පත් වෙන්නේ නැද්ද? මෙහෙම දීර්ඝ කාලීන වර්ෂාවල් අවුරුදු 400ක් විතර වහිනකොට
එහෙම තැම්පත් වෙලා තමයි මේ පස්තට්ටු මේ විදියට උඩට තැම්පත් වෙලා තියෙන්නේ. පිහිටි පොළවේ ඉඳන් සමහරලාට අඩි 45ක් විතර. සමහර වෙලාවට අඩි 24ක් 25ක් විතර පස්තට්ටු තැම්පත් වෙලා. ඒතර පිහිටි පොළව තියෙන්නේ ගොඩක් යටින්. රත්නපුරාවට මැණික් පතල් වල අඩි 50 60 යටින්නේ අර බිම් වීදුරු හම්බුනේ ශුද්ධ ශිලාමේ වලම. ඒතර ඒවා ඒ යටට ගියේ ආදිමානවයේ පොළව යට ඉඳලා නෙමෙයිනේ. ඒ තමයි පිහිටි පොළව. පොළවේ පිහිටි මට්ටම. එතන ඉඳලා ඔය ප්ලයිස්ටොසීන අවධියේ ඇතිවෙච්ච අධික වර්ෂාපතනයන් නිසා උස් භූමි වල කඳු කරේ තිබ්බ පස්තට්ටු ඇවිල්ලා තැම්පත් වෙලා නහය යෑම් කඳු කඩා වැටීම් කොච්චර සිද්ධ වෙන්නේ නැද්ද? එහෙම තැම්පත් වෙලා තමයි දැන් වර්තමානයේ තියෙන ඔය රත්නපුරාවට භූමිය නිර්මාණය වෙලා තියෙන්නේ. මෙතන බූන්දල පතිරාජවල වැල්ලේ ගංගොඩ අලුගල්ගේ මේ හරිය තියෙනවනේ වෙරළාශ්‍රිත එලිමහන් කඳවුරු ගොඩාක්. ඒවා ඔක්කොම මේ ඉරණමඩු තැන්පතුවට මේ ඉරණමඩු සැකැස්මට අනුව නිර්මාණය වෙච්ච වනේ. හරිද? එතකොට පුතේ මේ ඊයේ පෙරේද වැහැපු මාරාන්තික වැස්ස. හරිද? ඔය වගේ වැස්සක් ආයේ ඕගොල්ලෝගේ ජීවිත කාලය තුල හම්බ වෙන්නේ නැහැ. මොකද ලංකාවේ වර්ෂාව ලැබෙන රටාවන් අධ්‍යයනය කරාම සාමාන්‍යයෙන් අවුරුදු 4කට විතර වරක් ලොකු වර්ෂාපතනයක් එනවා. කොහොමත් අපට අවුරුද්ද ඇතුලේ නිර්දිග මෝසම් කාලයට විශාල වර්ෂාපතනයක් එනවනේ. ඒ වර්ෂාපතනේ සාමාන්‍යයෙන් හැම අවුරුද්දකම අපිට සාමාන්‍යයෙන් පුරුදුයි මෝසම් සංවහන වාසුලි වගේ තත්ත්වයන් වල වැස්ස වහිනවා. සමහර විට මේ මෝසම් සක්‍රිය වීමත් එක්කත් මේ ගම් වතුර තත්ත්වයක් නැති වෙනවා. හැබැයි මෙතන විශේෂයක් තියෙනවා. මොකද්ද දන්නවද? අවුරුදු 4කට 4මාරකට අවුරුදු 4ත් 5ත් අතර ඔය අතරේ විශාල වර්ෂාපතනයක් එනවා. ඒ වර්ෂාපතනයේදී යම් හානි සිද්ධ වෙන්න පුළුවන්. ගංගා පිටාර ගලනවා 2012 වගේ මට මතකයි. ආයේ 2016 වගේ මට මතකයි. ආයේ 2020 21 වගේ මට මතකයි. ඒ අර අවුරුදු 4කට 5කට සැරයක් එන සාමාන්‍ය මෝසම් වර්ෂාපතනයට වඩා වැඩි වැස්ස. හැබැයි පුතෝ මේ පාර ඇති උනේ ඒකක්වත් නෙමෙයි. මේක ඊට හාත්පසින්ම වෙනස් එකක්. සාමාන්‍යයෙන් දවස් 35ක් 40ක් තිස්සේ වැටෙන්න ඕන වතුර ටික එකවර පොළවට වැටුණා පැය 48කට අඩු කාලයක් තුල. ඉතින් හිතන්නකො කොච්චර ධාරානිපාත වර්ෂාවක්ද කියලා. මේ වගේ අධික ලෙස පොළවට ජලය පතනය වීම මේක ඇත්තටම නිකන් අර පරමාණු බෝම්බයක් ගැහුවා වගේ ඒ තරම් ලොකු බලයක් පොළවට මුදා හැරියේ. මේක මේ වගේ වර්ෂාපතන තත්ත්වයන් ආතසික්ලාක් මහත්මයා හඳුන්වලා තියෙන ජලයෙන් හෙන ගැසීමක් වුණා. ජල හෙනයක් ලෙස තමයි එතුමා ජීවතුන් අතර ඉන්න කාලේ වගේ වර්ෂාවක් ඇවිල්ලා එතුමා අර්ථකථනය කරේ මේක මේ ජල හෙනයක්. එතකොට මේ ඇති උනේ තන්න ඒ වගේ විශේෂිත තත්ත්වයක්. මේ වගේ වර්ෂාවක් අවුරුදු 100කට 150කට විතර සැරයක් තමයි සාමාන්‍යයෙන් ඇති වෙන්නේ. ඒ වගේම මේ වගේ දැවැන්ත වර්ෂාවල් අවුරුදු 400කට විතර සැරයක් ඇති වූ බවටත් මේ ගවේෂණ කරපු අධ්‍යයනය කරපු විද්වතුන්ට දැන් අවබෝධ කරගෙන වැටහිලා තියෙනවා. එහෙම අවුරුදු 400කට විතර සැරයක් ලොකු වර්ෂාවල් වෙනවා. ඒ වගේ එකක් වෙන්න පුළුවන්. කොහොම වුණත් මේ වර්ෂාව ආපහු ඔබට සමහරට ජීවිත කාලෙදී ලැබෙන එකක් නෑ. මෙහෙම වර්ෂාවක්. හේතුව පුතේ මේ වගේ වැස්සක් අවුරුදු 100කට 150කට විතර වැටෙන්නේ. සමහරට අවුරුදු 400කට සැරයක් වෙන්නත් පුළුවන්. ඔය 1947 1956 කියලා කියන එහෙම වරින් වර ඇති වෙච්ච වර්ෂාවල් කීපයක් ගැන සඳහන් කරන්නේ. ඒ වර්ෂාවල් පුතේ මේ වගේ ඒවා නෙමෙයි. ඒවා අධික වර්ෂාපතනයන් තමයි. ඒවා සාමාන්‍යයෙන් අර අවුරුදු 4කට 5කට සැරයක් වැටෙන දැවැන්ත වර්ෂාවලින් ටිකක් වැස්ස වැඩි ඒවා විශේෂිත ඒවා. හැබැයි ඒවට වඩා මේක හාත්පසින්ම වෙනස්. හොඳේ වැටිච්ච වතුර ප්‍රමාණය බලන්නකෝ. කිසිසේත්ම අපේ භෞතික පරිසරයට ඔරොත්තු දෙන්නේ නැති තරමේ දැවැන්ත වර්ෂාපතනයක්. මේ වගේ වර්ෂාපතනයකදී පුතේ මේ එහෙම මේ මම දැක්ක කවුරු හරි කියනවා මේ මම දැක්ක සමහරු කියලා තිනවා මේ කොත්මලේ ජලාශය ඇරලා තිබ්බනම් ඔහොම වෙන්නේ නැහැ. ඔච්චර හානියක් වෙන්නේ නැහැ. කලින් සයිරන්ස් නාද කරා නම් හරි ලං වෙලා කරා නම් හරි තව ටිකක් කලින් කරන්න තිබ්බා. තව පහු වෙලා තව වෙලාව අරගෙන කරා. ඕවා මේ එක්කෙනෙක්වත් ඔය අදාළ විද්වතුන් මේ තාක්ෂණ ශිල්පියෝ ඉංජිනේරුවෝ ඊට සම්බන්ධ විද්වතුන් කවුරුවත් මේ ඒ අදාළ අය කියන ඒවා නෙමෙයිනේ. ඒ මිනිස්සු කියන ඒවානේ. මෙච්චර මේ දැවැන්ත වැස්සක් අර ප්ලයිස්ටොසීන කාලේ අද වැටෙනා වගේ දැවැන්ත වර්ෂාවක් එකපාර වැටෙනකොට හෙන ගහනවා වගේ පරමාණු බෝම්බයක් අතෑරියා වගේ. ඒකට එහෙම සූදානම් වෙන්න බෑ. අනිත් එක ලංකාවේ කාලගුණය කියන එක කිසිසේත්ම කල්ැතුව කියන්න බෑ. ඔය කියන දිට්ටුවා කියන ඔය සුලි කුණාටුවත් එහෙම උපකල්පනය කරේ නෑනේ. මෙහෙන් එන සුලම් පාර මෙහෙට මේ විදිහට මෙහෙම කැරකෙයි කියලා උපකල්පනයක විශ්වාස කරන්න බෑනේ. එතකොට ඕකත් මේ පැත්තෙන් මෙහෙම පිට වෙලා යයි කියලා වගේ විශ්වාසකනේ තිබ්බේ. එහෙම කියන්න බෑ. ලංකාවේ කාලගුණය සාමාන්‍යයෙන් මේ අපේ රට තියෙන තැනත් එක්ක මෝසම් සුලං මාර්ගයක ඊසාන දිග මෝසම් නිර්දිග මෝසම් නිවර්තන කලාපයේ උෂ්ණත්වය වැඩි වෙනවා. ජලය ඉහළ යනවා. මධ්‍යම කඳුකරයක් තියෙනවා. මේ පැත්තෙන් විශාල බොක්කක් තියෙනවා. බෙන්ගාල බොක්කට හතර අතින්ම ජලය ගලාගෙන එනවා. අර ඉන්දියාවේ ගංගා යමුනා බ්‍රහ්මපුත්‍ර ඔය පැත්තෙන් චීන පැත්තෙන් ලංකාවෙන් මේ ලොකු ජලධාරිතාවක් එකතු වෙන තැනක් නේ. ඒ වගේම ලොකු බොක්කක් බෙන්ගාල බොක්ක කියන්නේ. ඉතින් ඔය ඔක්කොමත් එක්ක සැලකිල්ලට ගත්තාම තුලං රටාවල් දියවැල් රටාවල් සූර්යාගේ බලපෑම ඔය ඔක්කොම බැලුවහම පුතේ ලංකාව වගේ රටක් පිහිටලා තියෙන තැන අනුව ලංකාවේ කාලගුණය කිසිසේත්ම කල්ැතුව කියන්න බෑ. ඒක වෙනස් වෙන්න පුළුවන්. වහිනවා කිව්වහම වැස්ස නැති වෙන්න පුළුවන්. වහින්නේ නැහැ කිව්වහම වැස්ස ඇති වෙන්න පුළුවන්. සුලි කුණාටුව යන්තම් පැත්තකට බලපානවා කිව්වට ඒ හිතපු නැති පැත්තකට කැරකෙන්න පුළුවන්. රට ඇතුළට එනවා කියප එක වෙන පැත්තකින් මගේ ඇරිලා යන්න පුළුවන්. ඒ කියන්නේ ඒක හරි අමුතු පිහිටීමක් අපේ රටේ තියෙන්නේ.
හරියට අපේ රටේ කාලගුණේ අපි කියන්නේ ලංකාවේ කවුරු වගේද මේ කෙල්ලෝ ගෑනු ළමයි වගේ කියලා කාන්තාවෝ වගේ කියලා. ඒ කියන්නේ ශනිකව වෙනස් වෙනවා හරිද? මේ ගෑනු ළමයි ශනිකව වෙනස් වෙනවානේ. මේ දැන් හිටපු කෙල්ලෝ ඔන්න මූණ එල්ලන් ඉන්නවා. ආයි ටීකින් හොඳට කතා බහ කරනවා. දැන් මේ කතා බහ කර කර හිටපු එක මෙන්න තරහ වෙලා පණ දෙන්නම් පට්ට ආදරේ කියපු එක මෙන්න දමලා ගහලා ගිහිල්ලා මැරෙනකන් ඔයත් එක්ක ඉන්නම් කියපු එක මාස 3න් ගිහිල්ලා එපා ඔබ ඕනේ නැහැ කියලා දමලා ගහලා ගියපු එක ආපහු යාළු වෙලා ලංකාවේ කාලගුණය හරියටම ලංකාවේ ගෑනු ළමයි කාන්තාවන් වගේ කියලා තමයි සාමාන්‍යයෙන් විහිළුවට උපමාවටත් කියන්නේ. ලංකාවේ කාලගුණය කලින් කියන්න බෑ. දැන් ලංකාවට වහිනවා කියලාත් කිව්වා සුලි ගුණාටුවක් එනවා කියලාත් කිව්වා. නමුත් ඒක කොහොම වෙයිද කොපමණ ප්‍රමාණයක් වෙයිද කියන එක අවසාන මොහොත වෙනකන් හරියට ගණනය කරගන්න බෑ. ඒ සුලි ගුණාටුව මෙහෙන් ඇවිල්ලා මෙහෙට හැරෙයිද? ඒක මෙහෙට යයිද? එතකොට ලංකාවේ කොටසකට වහිද අන්න එහෙම එකක් තියෙනවා. දැන් ලංකාවේ මීට කලින් වැහපු හැම අවස්ථාවකම පුතේ ලොකු වර්ෂාවල් එක්ක මේ තෙත් කලාපය ටික ආවරණය වෙන්න වැස්සේ. එක්ක මෙතනින් උඩ මේ අනුරාධපුරයේ පොළොන්නරුව ඔය මැදවච්චිය පැත්ත ඒ පැත්තට අම්බානකට වැස්සේ. එක්ක මේ පැත්තෙන් අම්පාර නැගෙනහිර පැත්ත ඔය ටික කවර් වෙන්න තමයි වර්ෂාව ඇද්ද වැටුනේ. දැන් මේ පාර තත්ත්වය ඊට වඩා හාත්පසින්ම වෙනස් නේ. මේ පාර ඔය ඔක්කොටම එක වගේ වැස්සනේ. එතකොට ඒක වෙනම තත්වයක් නේ. මෙතෙක් කල් වැහැපු රටාවට හාත්පසින්ම වෙනස් විදිහකට මේ පාර වැස්ස ඇදහැළුනේ. දැන් ඔය සමහරු මේක සුනාමියත් එක්ක සංසන්දනය කරලා බලවනේ සුනාමිය මෙහෙමයි මේක මෙහෙමයි කියලා. සුනාමියේදී මියගිය ප්‍රමාණය වැඩි. සාමාන්‍යයෙන් 30000ක් විතර මැරුණා. මේකෙදී එච්චර ප්‍රමාණයක් ජීවිත හානි වෙන්න නැහැ. ඒක නිසා සුනාමියත් එක්ක සංසන්දනය කරලා මේකෙන් වෙච්ච හානිය අඩුයි එහෙම කියන්න බෑ පුතේ. මේවා වෙනස්කම් තියෙනවා. දැන් සුනාමිය උඩරිම රට ඇතුළට මීටර් 500ක් කිලෝමීටරයක් රට ඇතුළට බලපාන්නේ. ඒත් සමහර තැන් වලට සුනාමියෙන් එහෙම බලපෑමක් උනේම නෑ. ඒ වෙච්ච තැන් වලත් උඩරිම රට ඇතුළට කිලෝමීටරයක් බලපෑවා කියන්නේ. එතකොට රටේ පොඩි සීමාවක ලොකු හානියක් වුණා. හරිද? පොඩි සීමාවක. එතකොට රට ඇතුලේ මිනිස්සුන්ට මේ විපතේදී ක්‍රියාත්මක වෙන්න පිහිට වෙන්න හමුදාවේ රණවිරුවන්ට ඒගොල්ලන්ට ලොකු අවකාශයක් තිබ්බා. මොකද ඕන්න උඩරිම කිලෝමීටරයක විනාශයක් වෙන්නේ නැති. මේක එහෙම නෙමෙයිනේ පුතේ. එතෙන්දි වෙච්ච විනාශය වැඩි. මොකද වෙරළ තීරේ නාගරීකරණය තිය වෙලා තියෙන නිසා එතෙන්දි වෙච්ච විනාශය වැඩි තමයි. හරි. මියගිය ප්‍රමාණයත් වැඩි. නමුත් මේක ඊට වැඩිය වෙනස් විදිහකට ගණනය කරන්න ඕන. මේක එහෙම ගණනය කරන්න බෑ. මේක මුළු රටටම කොහෙටවත් මිනිස්සෙක්ට පිහිටක් වෙන්න බෑ. එකවර මෙච්චර ලොකු ප්‍රමාණයක් ආවරණය කරගන්න හමුදාවට හෝ පොලිසියට හෝ රජයට හෝ විපක්ෂයට හෝ සාහන කණ්ඩායම් වලට හෝ කාටවත් බෑ. මොකද හැමතැනම එක වගේ විපතකටපත් වෙලා. එතකොට ඒක වෙනම අමුතු තත්වයක් මුළු රටම. දැන් සුනාමියේදී කිලෝමීටරයක වටේ පටියක් මේ වුණා රට ඇතුලේ මිනිස්සු හොඳට හිටියානේ. මෙහෙන් දදුරොයයි මාවයයි ගල්පු ගමන් මේ පැත්තේ දිස්ත්‍රික්ක දෙකක් විතර එහෙම් පිටින්ම විනාශයි. මේ පැත්තෙන් යාන්ඔය මහවැලිගඟ මාදුරුවය ගත්ත ගමන් මේ පැත්තෙන් සම්පූර්ණයෙන්ම මේ මුළු මධ්‍යම කඳුකරයේ ඉඳලම මේ පැත්තටම විනාශයි. මේ පොළොන්නරුව සෝමාවතිය ඒ පැත්තම. එතනින් මල්වතුවේ ගත්ත ගමන් අනුරාධපුරයේ නාගරික ප්‍රදේශයේ හරියනේ ඒ ටික එහෙම් පිටින්ම ඉවරයි. මෙහෙම තහලට එනකොට මේ කැලණි ගඟ වගේ එකක් ගත්ත ගමන් ගොඩක් නාගරීකරණ ප්‍රදේශය කොළඹට ආසන්න ප්‍රදේශය ඒ ටික හැම පිටින්ම විනාශයි. මුළු මධ්‍යම කඳුකරයටම එක දිගට පැය 48ක් විතර වැස්සහම පුතේ කඳුකරය දිය වෙවි හේදි ගිහිල්ලා මුළු මධ්‍යම කඳුකරය වටේට මේක එක විදිහටම බලපෑවා. උඩ සමස්ත භූමි ප්‍රදේශයටම එහෙම ලොකු අනතුරක් සිද්ධ වුණාම ඒක එකපාර ගණනය කරගන්න හෝ ඒකට පිළියම් යොදා ගන්න හෝ මොකක්වත් කරගන්න බෑ. කියන්නේ කොච්චර දක්ෂ වුණත් නිලධාරීන් හෝ කාර්ය මණ්ඩල හෝ එහෙම නැත්නම් කොච්චර අනතුරු ඇඟවීම් තොරතුරු තිබ්බා වුණත් මෙච්චර ලොකු විපතක අත්දැකීමක් අපිට අපේ ජීවිත කාලය තුල ලැබෙන්නේ නැහැ. දන්නවද දැන් 2016 දී කැලණි ගඟ අවුටට ඒ අත්දැකීම ආවා. ඒක තවත් අවුරුද්දක කළු ගඟ, ඒක නිල්වලාගින්. කො මහවැලි ගඟ ගලලා එහෙන් ඒ පොළොන්නරුව සෝමාවතිය මයංගනේ පැත්ත. එහෙම කෑල්ලකට නෙවෙයි අත්දැකීම තිබ්බේ. ඉතින් මේක මේ වෙනම තත්වයක් නේ. නිසා මේක මේ සුනාමියත් එක්ක සංසන්දනය කළා. ඒකට වඩා මේකේ බරපතලකම අඩුයි හෝ වැඩි කියන්න බෑ. ඒක වෙනම ගණනය කරන්න ඕන. මේක වෙනම ගණනය කරන්න ඕන. මේ තත්වයන් දෙකක් හොඳේ. ඒව තේරුම් ගන්න. අනිත් එක ඔය කොත්මලේ එහෙම කලින් අරිනවා කියලා සාමාන්‍ය වර්ෂාපතන සමයන්හිදී යම් අවස්ථාවල ජලය මුදා එදත් අර නිලධාරියෙක් කිව්වේ 26 වෙනිදා යම් ආකාරයකට ජලය මුදා හැරීමක් කරා. එතකොට ජල මට්ටම අඩු වෙනවා. ඊට පස්සේ 27 වෙනිදා වැස්සට පස්සේ නැවත ජලය ඉහළ යනකොට නැවත මුදා හැරීමක් කළා තියෙනවා. එහෙම කරයි කියලා මේ ඇතිවෙච්ච මේ දැවැන්ත වර්ෂාපතනය පාලනය කරගන්න බෑ. ඒකේ වතුර ටික මුදා හැරියා කියලා. කල්ැතුව මුළු කොත්මලේ ජලාශයම මුදා හැරලා තිබ්බනම් සමහර වෙලාවට ගම්පලට ගෙලියෝයට ආපු වර්ෂාපතනය තව පුංචි අඩුවීමක් වෙන්න පුළුවන්. සුළු පොඩි ඊටාම කුඩා ප්‍රමාණයේ අඩුවීමක් වෙන්න පුළුවන්. නමුත් ඒ වැටිච්ච වර්ෂාපතනයට මේ කඳු කඩා වැටෙනේවා මේ නාය යන්නේවා මේ මහවැලි ගංගා ද්‍රෝණියට ඔරොත්තු නොදෙන තරම් මේ වර්ෂාපතනය මේක නවත්තන්න බෑ පුතේ. කොත්මලේ කලින් අරලා තිබ්බයි කියලා. නිකන් හිතලා බලන්නකො මිලිමීටර් 500 ඉක්මවපු වර්ෂාපතනයක් කියන්නේ කොච්චර දැවැන්ත වර්ෂාපතනයක්ද කියලා. කොයිතරම් විශාල ජල කඳක්ද කියලා. එතකොට කොත්මලේ කලින් ඇරියා නම් හරි එහෙම කියපු අය දැන් එතකොට අනිත් පැති යට උනේ. ඒවත් කොත්මලේ කලින් ඇරියේ නැති හින්දාද? නෑනේ ඒක ඔරොත්තු දෙන්නේ නැති තරම් ලොකු වැස්සක් පුතේ. අනතුරකට සූදානම් වෙලා ඉන්නවා කියලා මෙහෙමම තත්වයකට මුහුණ දෙන්න තරම් හයියක් මේ අපේ පුංචි රටවල් වලට එහෙම නෑ.
මේකෙදි ඊට පස්සේ ක්‍රියාත්මක වෙච්ච විදිහ ගැන තමයි අපි අවධානයෙන් ඉන්න ඕන. මෙච්චර හරියක් වුණාම ඊට පස්සේ අදාළ පාර්ශව නිලධාරීන් බලධාරීන් ඊට පස්සේ ක්‍රියාත්මක වෙච්ච විදිහ ගැන